ඔබතුමාගේ කාරණය පිළිබඳ පැහැදිලි. ඔබතුමා මේ අනේ ඇමතිතුමා අනේ කරුණාකරලා කෑ ගහන්න නැතුව අහගන්නකෝ දැන්. පොඩ අහගන්නකෝ. ඔබතුමාලා පරීක්ෂණ කටයුතු කරන්න. සම්පත් මනම්පේරිය ඔව් ඡන්ද ඉල්ලුවා. අපි ඔබතුමාලාගේ ජාතික ලැයිස්තුවේ හිටපු කෙනා වගේ මේක හංගගන්නේ නෑ. පාස්කු ප්‍රහාරයට සම්බන්ධ වෙච්ච කෙනා ජාතික ලැයිස්තුවේ හිටියා කියලා අපි හංගන්නේ නෑනේ. ඔබතුමාලා හොයන්න. ඒ වගේම නියෝජ්‍ය කතානායකතුමනි ඔහු මේකට සම්බන්ධයි නම් ඔහුට උපරිම දඬුවම දෙන්න. ඒ ගැන ප්‍රශ්නයක් නෑ. හැබැයි ඔබතුමාගේ මට පැහැදිලි කිරීමක් ඕනේ. UNODC එකෙන් ආපු බුද්ධි අංශ වාර්තාවලට ක්‍රියාත්මක නොවුනේ ඇයි කියන ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. නියෝජ්‍ය කතානායකතුමනි, මේ රටේ මහ ජනතාව දන්නවා, මේ රටේ මහ ජනතාව දන්නවා මේ කට්ටිය එලවලා දැම්මෙත් ඒ හින්දා මේ රටේ මහ ජනතාව දන්නවා මේ රටට කුඩු ගේන්නේ කවුද කියලා. විමර්ශන සිද්ධ වෙමින් පවතිනවා. අපි කියන්නේ සම්පත් මනම්පේරි පොහොට්ටුවේ මන්ත්‍රීවරයෙක් හිටපු. ඊපස්සේ ජොන්ස්ටන් ඇමතිවරයාගේ සම්බන්ධීකරණ ලේකම්වරයා. ජොන්ස්ටන් ඇමතිවරයාගේ සම්බන්ධීකරණ ලේකම්වරයා. ඉතින් මේ අය කුඩු ගෙන ඇවිල්ලා දැන් තමන්ගේ ඇඟට එන ඒවා අනිත් අයට දාන්න තමයි මේ උත්සාහයක් කරමින් ඉන්නේ. ඒ හින්දා මේවට මේ රටේ ජනතාව කවුරුවත් රැවටෙන්නේ නෑ. කවුරුත් දන්නවා මේ රටට මේ විදියට දීර්ඝ කාලයක් තිස්සේ දේශපාලන ආශිර්වාදය සහිතව පාතාලය පෝෂණය කරලා පාතාලය පවත්වාගෙන ගිහිල්ලා පාතාලය වර්ධනය කරලා කුඩුත් ගෙන ඇවිල්ලා මේ දෙකම තුනම සම්බන්ධ කරලා දැන් රටම විනාශ කරලා රට ව්‍යසනයකට පත් කරලා දරුවාගේ අනාගතය විනාශ කරලා රටේ ඔව් එහෙම තත්ත්වයක් ඇති කරලා රටේ මිනිස්සු පන්නා දැම්මට පස්සේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා විපක්ෂ කාර්යභාරය ගැන මෙතන කතා කරනවා විනාඩි 10ක් 15ක් කතා කරනවා. ඔව් ඉලක්කයන් කෙසේ වෙතත් කන්ටේනර් නම් පන්නලා තියෙනවා. තාම තියෙන තැනක් හොයාගන්නත් නෑ. මොකද්ද? පන්නපු කෙනා හොයාගත්තම තියෙන තැන හොයාගන්න පුළුවන්. ඔව් දැන් අපි තමයි වරාය කන්ටේනර් පන්නන්නේ. ඔයාලගේ ආණ්ඩුව, ඔයාලගේ ඇමති, ඔයාලගේ ජනාධිපති, ඔයාලගේ අගමැති. ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි තමයි පන්නන්නේ. ඉතින් මේ ආණ්ඩුවේ වැඩක් තියනවද? මේ ආණ්ඩුවෙන් වැඩක් තියනවද? ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ රටේ කයිවාරු ගහපු ආණ්ඩුවල අතරෙන් බහු අතිම වැඩිපුරම බොරු කියලා ජනතාව මුලාවට පත් කරපු ආණ්ඩුව බවට ඔබ තමුන්නාන්සේලා පත් වෙලා තියෙනවා. ඔබ තමුන්නාන්සේලා කයිවාරු ආණ්ඩුව පමණක් නෙවෙයි, දැන් ඔබ තමුන්නාන්සේලා කුඩු ආණ්ඩුව බවට පත් වෙගෙන යනවා. මොකද ඔබ මොකද්ද කරන්නේ? තමන්ගේ වැරද්ද වහගන්න වෙන කෙනෙක්ගේ පිට පටලවනවා. තමන් අර පික්පොකට් න්‍යාය ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පික්පොකට් කාරයා පික්පොකට් එක ගහලා පාරේ දුවනවා මෙන්න හොරෙක් කියලා. අනේ ඉතින් බොහෝ පිරිස ඒක පස්සේ දුවනවා. ඒ වගේ ඔබතුමාලා මොකද්ද කරන්නේ? එක කාලයක් පික්පොකට් න්‍යාය හොරා කියන්න පටන් ගත්තා. හැබැයි මොකද්ද වුනේ? කාලයක් ගියා ඔබ තමුන්නාන්සේලා දූෂණ මර්දන කමිටුවේ වාඩි වුණා. ඔබ තමුන්නාන්සේලා දූෂණ මර්දන කමිටුවේ අවුරුදු 5ක් හිටියා. දැන් ආණ්ඩුවක් අරන් ඉන්නවා. දැන් ජනාධිපතිවරයෙක් ඉන්නවා, අගමැතිවරයෙක් ඉන්නවා, රොකට් එකක් ගියා, ඒක වැටුණා පැලවත්ත උඩට. දැන් කුඩු වලට ඇවිල්ලා තියෙනවා. අල්ලන්න. බෑ අල්ලනවා විතරක් නෙවෙයි ගරු නියෝජ්‍ය කතානායකතුමා, පිටිපස්ස ඉන්න අය ගැන එළි කරන්න. තමන්ගේ ආණ්ඩුවට මුවා වෙලා රාජ්‍ය රැකවරණය ලබන මිනිස්සු ආරක්ෂා කරන්න ලෑස්ති වෙන්න එපා. ආණ්ඩුවේ ආරක්ෂාව පතාගෙන කටයුතු කරන අය ආරක්ෂා කරන්න ලෑස්ති වෙන්න එපා. ඔබතුමාලා අද අපිට ඇඟිල්ල දික් කරයි. මේ මතක තියාගන්න ඔබතුමාලාගේ පැත්තට ඇඟිලි 4ක් දික් වෙලා තියෙනවා. ජාත්‍යන්තර බුද්ධි අංශ වාර්තා ලැබෙනවා. UNODC එකෙන්. United Nations Office of Drugs and Crimes. මොකද්ද කියන්නේ? වරාය කන්ටේනර් දෙකක් තියෙනවා ටෙහරාන් වලින් ආපු. මේවයි මත්ද්‍රව්‍ය තියෙනවා කියලා අපිට තොරතුරක් තියෙනවා කියලා. ඔබතුමාලාගේ ආණ්ඩුව මොකද්ද කරන්නේ? නාකොටික් එකක් යනවා. මේ මම නෙවෙයි කියන්නේ, මේ කස්ටම් එකේ ප්‍රධානියා කියන්නේ මේ කතාව. නාකොටික් එකක් යනවා කස්ටම් එකක් ගියා චෙක් කරනවා. දැන් චෙක් කරලා ගිහපු කන්ටේනර් දෙකේ තියෙනවලු මත්ද්‍රව්‍ය. එතකොට දැන් චෙක් නොකර ගිහපු 332 මොනවද තියෙන්නේ? හැබැයි චෙක් නොකර ආපු කන්ටේනර් 332 ගැන කතා කරපු අර්ජුනා මන්ත්‍රීතුමාව CID එකට ගෙනිච්චා. හැබැයි මේ චෙක් කරලා පහුකාලීනව මත්ද්‍රව්‍ය තියෙනවා කියලා හොයාගත්තු ඒවට ඔබ තමුන්නාන්සේලා ගත්තු පියවර මොකද්ද? ඔව්. හරි. ඔහොම ඉන්න, පිටිපස්ස බලාගෙන ඉන්න, පිටිපස්සෙන්ම තමයි යන්න වෙන්නේ. බලාගෙන ඉන්න. ඔව්. ඔය ඔබතුමාලගේ දේශපාලනයේ ඔය මේ ගරු කතානායකතුමන් නියෝජ්‍ය කතානායකතුමනි මෙයාලා හිතන් ඉන්නවා මෙයාලගේ අර පරණ ක්‍රමයට මේ රටේ දේශපාලනය කරන්න පුළුවන් කියලා. ඒ කාලේ ඉවරයි. ඒක දැන්වත් ඔබ තමුන්නාන්සේලා තේරුම් ගන්න. දැන් ඔබතුමාලාගේ ආණ්ඩුව තියාගෙන ඔබතුමාලාගේ වරායෙන් පන්නන කන්ටේනර් වලට අපිට බයිනවා. මෙතුමන්ලගේ වරාය. මෙතුමන්ලගේ වරාය. ගරු නියෝජ්‍ය කතානායකතුමනි. දැන් එහෙමනම් බුද්ධි අංශ වාර්තාවක් ඇවිල්ලා තියෙද්දි ඇයි මේ කන්ටේනර් ටික අත්අඩංගුවට ගත්තේ නැත්තේ? මතක තියාගන්න ගරු මන්ත්‍රීතුමනි, ඔබතුමාලාගේ ආණ්ඩුවේ ඔබතුමාලා මේ පිටිපස්සේ පේළිය වාඩිලා ඉන්න පාපිසි කෑලි.. හැබැයි ඔබතුමාලාගේ ආණ්ඩුව ඉහළ තනතුරු වලට පත් කරපු අය ඉන්නවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි, පාස්කු විරෝධී ප්‍රහාරයේ බුද්ධි අංශ වාර්තා මග ඇරපු අය. ඒ අය තමයි ඔබතුමාලාගේ ආණ්ඩුවේ බලවත් පුද්ගලයෝ විදිහට ඉහළ පුටු වල වාඩි වෙලා ඉන්නේ. ඒ අය අදත් මොකද්ද කරන්නේ? ඒ අය අදත් බුද්ධි අංශ වාර්තා මග අරිනවා. බුද්ධි අංශ වාර්තා වලට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඇයි ඒ? ඒ ගැන ඔබතුමාලා හොයන්න. ඒ ගැන ඔබතුමාලා හොයන්න ඕනේ ගරු නියෝජ්‍ය කතානායකතුමා. දැන් මේ ගැන මෙතුමන්ලා මේ කතා කරන නිසා මේ පහුගිය කාල සීමාව තුළ දේශපාලනික වශයෙන් පහුගිය ආණ්ඩුව එක්ක ඔබතුමාලාට ප්‍රශ්න තියෙන්නේ නැති. හැබැයි අර යුක්තිය මෙහෙයුම කාලේ. ඒ මෙහෙයුම කාලේ මේ වගේම මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් සහ මත්ද්‍රව්‍ය අත්අඩංගුවට ගන්න පටන් ගත්ත ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ අනුව 2023 12 වෙනි මාසේ 17 ඉඳන් මාස 8ක් දවස් 236ක් ඇතුළත ඔබතුමාලාගේ ආණ්ඩුව පත් වෙන මාස 8කට කලින් හෙරොයින් සහ අයිස් එක පැත්තකින් හෙරොයින් හා මේ ගොඩබිමේ, මේ මුහුදේ නෙවෙයි, මේ ගොඩබිමේ අත්අඩංගුවට ගන්න තියෙනවා කිලෝ 423ක් අයිස් කිලෝ 449ක්. දැන් මේ ගොඩබිමේ එන්නම් මුහුදට එන්නම්. මුහුදේ අත්අඩංගුවට ගත්තොත් එන්නම්. දැන් මේ ගරු කතානායකතුමනි මේ කාරණා දෙක මම සභාගත කරනවා. මේ එක පැත්තකින් 2020 ඉඳන් 2024 දක්වා 2020 මහ මුහුදේ නාවික හමුදාව විසින් අත්අඩංගුවට අරන් තියෙනවා කිලෝ 1500ක්. අයිසු හෙරොයිනුයි. 2021 1450ක්. 2022 1490ක්. 2023 කිලෝ 720ක් 2024 කිලෝ 900ක්. මේ මහ මුහුදේ. දැන් ඔබතුමාලාගේ ආණ්ඩුව ගරු ඇමතිතුමා. දැන් ඔබතුමාලාගේ ආණ්ඩුව කාල සීමාව තුළ මේ නාවික හමුදාව ශක්තිමත් කළ මහ මුහුදේදී මේ මත්ද්‍රව්‍ය අත්අඩංගුවට ගන්න ඔබතුමාලා ගත්තු ක්‍රියාමාර්ග පිළිබඳවත් මේ රටේ ජනතාව දැනුවත් කරන්න. මේ පහුගිය දවස්වල ගරු නියෝජ්‍ය කතානායකතුමනි, දර්ශන සංජීව ඩේලි මිරර් පුවත්පතට වාර්තාවක් ලියනවා ශ්‍රී ලංකා නේවි ස්ට්‍රගල්ස්. ඒ වාර්තාවේ මේ මාධ්‍ය පළ වෙච්ච පුවත්පතක් මම මේක සභාගත කරනවා. මේකේ පැහැදිලිවම සඳහන් වෙනවා අපේ රටේ නාවික හමුදාව අවුට්ඩේටඩ් ටෙක්නොලොජි එක. ඒ තාක්ෂණය අප්ග්‍රේඩ් කරන්න ඕනේ. ඒ වගේම ඔබතුමාලා එකඟ වෙලා තියෙනවා 2020 30 වෙනකොට 40,000කට නාවික හමුදාව අඩු කරන්න. හැබැයි ඒක ප්‍රායෝගික නෑ, තාක්ෂණයත් එක්ක මේක බද්ධ වෙන්නේ නැත්තම්. ඒකම ඔබතුමාලා මොකද්ද කරේ? හිටපු නාවික හමුදාපතිවරයා ගෙනල්ලා හිරේ දානවා. අනිත් පැත්තෙන් බුද්ධි අංශ නිලධාරීන්ව හිරේ දානවා. දාලා ඔබතුමාලා බලාපොරොත්තු වෙනවා නාවික හමුදාව මේ රටේ මුහුද ආරක්ෂා කරන්න පුළුවන් විදිහට කටයුතු කරයි කියලා. ඒ අයට අවශ්‍ය තාක්ෂණික දැනුම දෙන්නෙත් නැත්තම්, ඒ අයට අවශ්‍ය මිනිස් ශ්‍රමය දෙන්නෙත් නැත්තම් ගරු නියෝජ්‍ය කතානායකතුමා එතනින් එහාට මේ මහ මුහුද ආරක්ෂා කිරීම පිළිබඳව ගැටලුවක් තියෙනවා. ඒ හින්දා ඔබතුමාලා කරුණා කරලා ඔබතුමාලා අවධානය යොමු කරන්න. මේක මේ නිකන් දේශපාලන වේදිකාවේ ප්‍රධාන මාතෘකාවක් කළ ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපිට ඇඟිල්ල දෙලා ඔබතුමාලා පාස්කු විරෝධී ප්‍රහාරයටත් ඕකමනේ කරේ. පාස්කු විරෝධී ප්‍රහාරයේ ජාතික ලැයිස්තුවේ ඔබතුමාලාගේ අපේක්ෂකයෙක්ගේ දරුවෝ දෙන්නෙක් නේ හිටියේ. අන්තිමට ඔබතුමාලා මොකද්ද කරේ? ඔබතුමාලාගේ ජාතික ලැයිස්තුවේ අපේක්ෂකයාගේ දරුවෝ දෙන්නා ගෝඨාභය දිනවන්න මරාගෙන මැරලා කියලා කියනවා. ඔබතුමාලාගේ ජාතික ලැයිස්තුවේ. අනිත් පැත්තෙන් ඔබතුමාලා මොකද්ද කරන්නේ? ඒකට ඒකේ Honorable Namal Rajapaksa, you have 2 more minutes. බොහොම ස්තුතියි නියෝජ්‍ය කතානායක. ඒකේ ප්‍රධාන වගකීම් පැහැර ඇරපු එක කණ්ඩායමකට දඩුවම් ලැබුණා. දැන් සිරිසේන අතිගරු හිටපු ජනාධිපතිවරයා වන්දි ගෙවන්න සිද්ධ වුණා. හිටපු ආරක්ෂක ලේකම් හිටපු පොලිස්පතිවරයා හිරේ ගියා. හැබැයි හිරේ නොගිය වගකීම් පැහැර ඇරපු දෙන්නට මොකද්ද කරේ? වගකීම් පැහැර ඇරපු දෙන්නව ඔබතුමාලාගේ ආණ්ඩුවේ ප්‍රධාන තනතුරු වලට පත් කරා. දේශපාලන වේදිකාවෙන් ගෙනල්ලා. ඒ අයම තමයි අදත් මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන් තොරතුරු ලැබෙනකොට ඒවාට ක්‍රියාත්මක නොවන්නේ. ඉතින් පොලිසිය භාර ඇමතිවරයා විදිහට ඔබතුමා උත්තරයක් දෙන්න ඕනේ නාකොටික් එක සහ කස්ටම් එක මේ කන්ටේනර් දෙක චෙක් කරලා යවුවා කියලා කියනවා. ඒ පිළිබඳව රජයේ ස්ථාවරය මොකද්ද? චෙක් කරලා යවුවා නම් ඒ චෙක් කරනකොට මේවායේ මත්ද්‍රව්‍ය තිබ්බා කියලා ඔබතුමාලා දැනගන්න හම්බුනේ නැද්ද? දැනගත්ත නම් කවුද මේ කන්ටේනර් දෙක සහ 332 නම් එළියට දාපු එක පිළිබඳව නියෝජ්‍ය ඇමතිවරයා වගකීම් බාරගත්ත වරායි. අද එතුමාගෙන් කට උත්තරයක්වත් ලියාගෙන නෑ පොලිසියෙන් ඇයි මේක එළියට දැම්මේ කියලා. ඒ වගේම අතිගරු ජනාධිපතිතුමා පත් කරපු වාර්තාවෙම පැහැදිලිවම සඳහන් වෙනවා මේ පිළිබඳව පරීක්ෂණයක් කරන්න කියලා. ඔබතුමාලාගේ ආණ්ඩුව ඒ පරීක්ෂණය ආරම්භ කෙරුවෙත් නෑ. ඒ වාර්තාව සම්පූර්ණයෙන් සභාගත කළත් නෑ. අඩු ගානේ පරීක්ෂණයක් කරන්න තියාගන්න නියෝජ්‍ය කතානායකතුමනි. එහෙමනම් මේ කන්ටේනර් 332 නියෝජ්‍ය ඇමතිවරයා කියනවා තියෙන තැන දන්නවා කියලා. දැන් ගිහිල්ලා අල්ල ගන්න පුළුවන්. අනිත් පැත්තෙන් මොකද්ද? අර කන්ටේනර් දෙක සම්බන්ධයෙන් ඔබතුමාලා ක්‍රියාත්මක වුණේ කොහොමද? දැන් පහුගිය දවසේ මං දැක්කා ඔබතුමාලාම කියනවා දැන් තංගල්ලෙන් තව මත්ද්‍රව්‍ය අහුන්. මේ පොලිසිය බුද්ධි අංශයක් නෙවෙයිනේ. ඉස්පිරිතාලෙට ගිහිල්ලා ඇඩ්මිට් වෙච්ච කෙනෙක්ගේ කට උත්තරයක් පදනම් කරගෙන ගිහිල්ලානේ ඒ රේඩ් එක කරේ. නිකන් හරි ඒක බුද්ධි අංශ වාර්තාවෙන් ආවනම් නියෝජ්‍ය කතානායකතුමනි ඒකත් යට ගහනවා. ඒකත් යට ගහනවා. ඒ හින්දා ඔබතුමාලා මේ අපි එක්ක තියෙන ඇරියස් එක වෙනම බේර ගන්න. හැබැයි මේ අපි එක්ක තියෙන ප්‍රශ්නයකට.. මේ රටේ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් හෝ සංවිධානාත්මක අපරාධ වලට නිදහසේ හැසිරෙන්න ඉඩ දෙන්න එපා. ඔබ අපිට චෝදනා කරනකොට ඔබ මතක තියාගන්න, මේවායේ පිටිපස්ස ඉන්න සැබෑ ත්‍රස්තවාදීන්, මේවා පිටිපස්ස ඉන්න සැබෑ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් මේවායෙන් මේවා අපේ පිට දාලා ඔවුන් නිදහස් වෙන්න උත්සාහ කරනවා. අවසාන විනාඩි ගාන නියුත් කතා එක පැහැදිලි කිරීමක් අදහසක්. ඔය වගේම ගරු අමාත්‍යතුමාත් ඉන්න හින්දා මේ ඔබතුමාලා හොඳ වැඩක් කරා පහුගිය කාලේ අතිගරු ජනාධිපතිතුමා මේ පොලිසියේ අර උසස් වීම් ටික දුන්නා අවුරුදු 10කට සේවා කාලේ තිබිච්ච අය. හැබැයි ගරු ඇමතිතුමනි STF එකට ඒක හම්බෙලා නෑ. ඉතින් ඒ හින්දා ඔබතුමාගේ අවධානය යොමු කරන්න කියලා මං ඉල්ලනවා. මොකද මේ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් වෙන්න පුළුවන් සංවිධානාත්මක අපරාධ මඩලන්න මේ රටේ ඉදිරියට එන්නේ STF එකෙන්. ඒ හින්දා ඔබතුමා ඒ ගැන ඔබේ අවධානය යොමු කරගන්න ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ වගේම දැන් උතුරේ ඉදිරි කාල සීමාව තුළ උතුරු පළාතේ වර්ෂාපතනය පටන් ගන්නවා. ඒ වගේම දරුවන්ට විභාග ලියීමේ ගැටලුවක් තියෙනවා. පහුගිය කාලෙත් මේ ගැන අපි කතා කරා. හැබැයි වැස්ස වැහලා ගම් වතුර ගැලුවට පස්සේ තමයි ළමයිව පන්ති වලට එක්ක යන්න කටයුතු කරන්නේ. ඒ හින්දා දැන්වත් මේ දැන් අපි මොන්සූන් එක එන බව දන්නවා. සාමාන්‍යයෙන් උතුරේ මේ කාලේට වහිනකොට ඉතාමත් අධික වර්ෂාපතනයක් වැටෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ හින්දා ගරු අග්‍රාමාත්‍යතුමිය නැතත් මේකේ අවධානය දැන්ම යොමු කළා. ඒ සාමාන්‍ය පෙළ උසස් පෙළ ලියන දරුවන්ට ඒ කාරණේ කරන්න අවස්ථාව හදලා දෙන්න කියලා ඉල්ලීමක් කරනවා. කිසිවෙක් පොලිසිය මගින් අත්අඩංගුවට අරන් නෑ. යම් අත්අඩංගුවට ගැනීමක් සිද්ධ වෙලා තියෙනවා නම් ඒ සියලුම අත්අඩංගුවට ගැනීම සිද්ධ වෙලා තියෙන්නේ අධිකරණ නියෝග අනුව. ඒ හින්දා මං හිතන්නේ නාමල් මන්ත්‍රීතුමා කියපු එක ඇත්ත කතාවක් නෙවෙයි. ඒක බොරු කතාවක්. නාවික හමුදාපති හිටපු එයා බුද්ධි අංශයේ ඉන්නකොට කරපු යම් ක්‍රියාකාරකමක් සම්බන්ධයෙන් අධිකරණ නියෝගයක් අනුව තමා අත්අඩංගුවට පත් වුණේ. ඒ වගේම කන්ටේනර් සම්බන්ධයෙන් හැම අවස්ථාවකදීම කන්ටේනර් සම්බන්ධයෙන් ඇති වෙන ප්‍රශ්න සම්බන්ධයෙන් ලැබෙන හැම පැමිණිල්ලක් සම්බන්ධයෙන්ම CID එක විමර්ශනයක් සිද්ධ කරනවා. ඒ වගේම රජයට ඇඟිල්ල දික් කරන්න උත්සාහ කරා මේ මත්ද්‍රව්‍ය සම්බන්ධයෙන්. මේ මත්ද්‍රව්‍ය බොහෝ ඒවාට සම්බන්ධ බවට දැන් ඔය මත්ද්‍රව්‍ය කවුරුත් දන්නා පොහොට්ටුවේ සම්පත් මනම්පේරි මන්ත්‍රීවරයා මේකට සම්බන්ධයි. එයා අත්අඩංගුවේ ඉන්නේ. ඔහු මේ ජොන්ස්ටන් ඇමතිවරයාගේ සම්බන්ධීකරණ ලේකම්වරයා. ඉතින් ඕන තරම් මත්ද්‍රව්‍ය වලට සම්බන්ධතා තියෙන අය පොහොට්ටුවේ ඉන්නවා. ඉතින් ඒවා ඒ අය අත්අඩංගුවට අරන් තියෙනවා. ඉතින් ඉහ උඩ අය සම්බන්ධ අය සම්බන්ධයෙන් විමර්ශන සිද්ධ වෙමින් පවතිනවා. ඒක පිළිබඳව ගැටලුවක් නෑ. ඒ හින්දා පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න..